අපිට තරහකාර වෙන්නේ අපි මොනවා කරලද? මම අදත් දැක්කා කවුරු හරි මොකක් හරි කියලා තියෙනවා ඒවල මේ. මොකක්ද මේ මිනිස්සු පව්. හරියට මිනිස්සු සමාජ වෛරයත් එක්ක ඔට්ටු වෙන. මිනිස්සු සංසාරේ දිග්ගස්ස ගන්න බලන්න. ඒ උදවිය දන්නේ නෑ. ඒ වෛරයේ ප්‍රතිඵලය අපි කාලි යක්ඛිනියගේ කතාව අහලා තියෙනවා. අපේ බෞද්ධ පොත්පත් වලින් ධම්මපදයේ අර්ථ විවරණ වලින් අර කාලියක් වුණා. මේ ඉවරයක් නැතුව මේකේ මරාග ඉවරයක් නැතුව මේකේ පලි ගන්න. මම යෝජනා කරනවා ඔය පලි ගන්න එක නවත්තන්න. ඔට්ටු තට්ටු වෙන එක නවත්තන්න. සංසාරේ බලන බලන්න වෙලා මේව විඳවන්න වෙන. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මං නම් යෝජනා කරන්න හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණුහරුපකින්වත් බයින්න එපා. පැහැදිලිද මං කියන්නේ? මං යෝජනා කරන්න හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලා කියන්න එපා. ඕන තරම් පිස්සු කලබල වුණාට පිස්සලා කලබල වෙනවා. අර අහලා තියෙනව නේද? අපිට බලුව කෑවා අපි බලුවන්ට අබර නෑ කියලා. ඕක අපි අහලා තියෙන හාමුදුරුවනේ රසවාහිනිය කියන්නේ. වේද හාමුදුරුවනේ හාමුදුරුවෝ සිවුරු හොරාට වැඩ පන්සලේ හාමුදුරුවෝගේ සිවුරු ටික හොරගම් කරනවා ඒක හොරෙන්. ඔය තම බලයි මම මේ සිවිල් වල තියෙනවා කියනවා අපිට බල කෑවා නම් බලන්න නෑ කියලා. මේ ත්‍රිවිල් වල කරලා තියෙනවා නෙමෙයි. වෙනදේ පන්සලේ හාමුදුරුවන්ගේ සිවුරු මම මේක මතක් වෙච්ච ඉඳ සිවුරු හොරගම් කරනවා. ගමේ කොල්ලෝ බලාගෙන ඉන්නවා. හාමුදුරුවන්ට කොච්චර හොඳ සිවුරු පූජා කළා. අර පරණ සිවුරක් තමයි පුරවන්නේ. කොල්ලෝ ටිකෙන් ගහලා සිවුර පූජා කරලා බලාගෙන හිටියා රටට. බලනකොට හොරා හැමදාම ඇවිල්ලා හාමුදුරුවෝ සත්තම දාලා සිවුරු හොරකම් කරගෙන යනවා. අවුල් ගත්තා. ඇතියට තඩි ගහනවා. ඔය අලුත වළඳාම මළමිනියක් ගොඩ දාලා බැන්දා. මිනිහ ඇඟේ බැඳලා මුළු ගමේම රාවයක් ඇහුවා මොකක්? මුළු ගමේම රාවයක් ඇහුවා. අද රෑ අමු මළමිනියක් බැඳගත්ත යකෙක් ගමට එනවා. කිසි කෙනෙක් දොරවල් වලින් ඉඳන් තට්ටු කෙරුවට කියලා. අනේ අර මිනිහා ගෙදර ගියා. අර දොර කිසි කෙනෙක් දොරවල් ඇරියේ නෑ. අවසානයේ යන්න උනේ කොහේද? පන්සලට. හාමුදුරුවෝ ගාවට ගිහිල්ලා කිව්වා අනේ අර හාමුදුරුවෝ මළමිනිය ගලවලා විසික් කළා. උන්වහන්සේ නාවල තෙල් ගගා හිටියා. ගමේ කොල්ලෝ එනවා. ගමේ කොල්ලෝ ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ මූ පල් හොරේ. එලවන්න තියාගන්න එපා. හාමුදුරුවෝ මොකද්ද කියන්නේ? ඊට පස්සේ තමයි බල්ලෝ අපිට කෑවලු. අපි බල්ලොන්ගේ කකුල හපන්න යන්නේ. පැහැදිලිද මං කියන එක? ඒ මිනිස්සු පාවිච්චි කරන්නේ පින්වත්නි තම තමන් ගාව තියෙන කොලිටි ටික. ඔයත් පාවිච්චි කරන්න ඕන මොකක්ද? ඔයත් පාවිච්චි කරන්න ඔයත් ගාව තියෙන කොලිටි එක. අර අජාන් චා හාමුදුරුවන්ගේ ආරණ්‍ය සේනාසනේ පන්සලේ හාමුදුරුවෝ භාවනා කරන්න යනකොට අල්ලපු ගමේ සංගීත සංදර්ශනයක් තියෙන හින්දා දැන් මේ පැත්තේ මියුසිකල් එකක් කියන කිව්වොත් දැන් කී දෙනෙක් විතර කළ ගන්නවා? මම ඔය සංගීත සංදර්ශනයෙන් තිබ්බ හින්දා ඇවිල්ලා නායක හාමුදුරුවෝ කියනවා හරි කරදරයි ඒක. ගෝසාව වැඩි. හාමුදුරුවෝ ගෝසාවේ ස්වභාවය මොකක්ද? ගෝසාවේ ස්වභාවය මොකක්ද? ගෝසාව. පව්කාරයාගේ ස්වභාවය මොකක්ද? පව්කාර. එකම දේ තමයි කුලප්පු වෙන්න යන්න එපා.. දැන් ඔය සද්ද නැතුව බණ අහන ඔය කාර්යයක් මොන්නේ නැහැ කෝල් එකක් පිළිදෙනවා සද්ද. මේ සේරම බලනවා චක්චුක් ගාලා කොහෙද තමයි. තර ෆෝන් එකේ දැන් විදියට පොඩි එකෙන් නැගිටලා ගියා දෙනවා. අර අම්මා දිහා කණ්ඩ වගේ බලනවා කුටි එක වඩාගෙන යනවා. දැන් කාගේවත් ෆෝන් එකට කෝල් එකක් ආවේ නෑ. කවුද පොළංගු වෙන්නේ? නෑ. කොහෙවත් නෑ. ෆෝන් වල කෝල් එක නැත්නම් වෙන මොනවද? ඒක පුරුදු වෙන්න. ඔබ මක් කැත පුරුදු මොනාව? අනුන්ගේ දේවල් හොයන එක නවත්තන්න. ඔය ඇත්තෝ ඇවිස්සුණු තරමක් ඇවිස්සුනේ අපේ ගන්න දේවල් වලට අනුන්ගේ වලට. ඔහොම නිකන් බණ අහන ගමන් හදවතට පොඩි තට්ටුවක් දාලා අහන්න බලන්න. අපි කැළැත්තුණු තරමින් කැළැත්තුනේ කවුරු කරපු වැරදි වලද? වැරදි නැත්නම් අනුන්ගේ වැඩ ඇවිස්සෙ. මොකටද පිට? ඔය ඇත්තෝ ජීවිතේ සැක කෙරුවා නම් සැක කෙරුවේ අපිවද අනුන්ව? කවදාවත් අපි අපිව සැක කරලා තියෙනවද? මොකටද අනු සැක කරන්නේ? අනු සැක කරලා කලබල වෙන එක. අනුත් අපි දුක් වෙන්නේ කනගාටු වෙන්නේ අඬන්නේ යන්නේ කවුද? මතක තියාගන්න. අපෙන් කෙරෙන්න තියෙන දේ මිසක් අනුන්ගෙන් අනවශ්‍ය දේවල් බලාපොරොත්තු වෙන්න එපා. ඔය මේ වෙනකොට කුණාටු කීයක් ගෙනලා දෙනවා? දෙකක්. මොන දෙකද කුණාටු පල්ලද පවුනා. වැඩිපුරම කුණාටු ගෙනලා තියෙන්නේ කාටද? ජීවිතේ එක දවසක්වත් අපි අපිට කුණාටුවෙන් මැරෙලා දෙනවා. මං කියන්නේ නිකමට එක දවස්. එහෙම තියෙනවා නම් බෙහෙත් ගන්න මට්ටමේ ඉන්න ඕනේ. අපි අපිට කුණාටුවෙන් මැර ගන්නවා. රොබල් වෙලා අපි කුණාටුවෙන් බඩින් අනුකූල. පව් කියන්නේ කාටද? අනුන්ටද අපිට? පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මං කියන්නේ? මොකටද පිළිතුරු එක එක අර කුණාටු වෙන පව් පුරවගෙන? මොකක්ද තියෙන ප්‍රතිඵලය? අර බෝල් ගහලා තිබ්බා ඈ. බෝල් මාල් විනිමය නෙමෙයි මං කියන්න හදන්නේ. ගහනවා නම් ඔහෙන ගහපන් එවල යන්න උඩ යන් කියලා. මං දැන් දැකලා තියෙනවා බෝල් ගහනවා. දැකලා තියෙනවා පිරිස් සමරනවා. සම්බෝල වල හරි නෙමෙයි අර මොනවාද? කියන්නේ නම් ගුරුයන් කියලා. හොරයන් කියලා අඹරනවා. ජීවිතේ කවදාවත් කිසි කෙනෙකුට දෙස් දෙවල් දෙන්න එපා. මේ මනුස්සයාගේ වැරැද්දක් ඇති, අඩුපාඩුවක් ඇති, වංචාවක් කරලා ඇති, හොරයක් කරලා ඇති. ඒ අඩුපාඩුකම් තියෙන එක. වැරැද්දක් කරපු එක, වංචාව කරපු එක. ඒ මනුස්සයාගේ ක්වොලිටිය නේ. ඒක ඒ මනුස්සයාගේ තියෙන ක්වොලිටි එකේ අඩු වැඩිකම. හොඳට මතක තියාගන්න. මිනිස්සු දෙන්නේ පිළිතුරු මිනිස්සු ගාව තියෙනවා. සත්පුරුෂකම තියෙන මනුස්සයා සත්පුරුෂකම. හොඳ ගති ගුණ තියෙන මනුස්සයා හොඳ ගති ගුණ ගැන. අසත්පුරුෂකම කැතකම තියෙන මිනිස්සු කැතකම අසත්පුරුෂකම. ඔයත් මොකටද ඒකට කලබල වෙන්නේ? කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය. ඔබ නිකන් නිଷ୍කාරණේ නාස්ති කරගන්න එපා. සංසාරේ කවදානම් පින්නතුනේ අපි ආය මිනිස්සු වෙලා උපදින්නද? මේ ඝෝරතර සංසාරේ කල්ප ගානක් දුක් විඳින්න වෙයි. පින්නතුනේ එක වචනකින්වත් සංසාරේ දිග්ගස්ස ගන්න එපා. එක වචනකින්වත් ආත්මය කිලිටි කරගන්න එපා. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඒ ඔය ප්‍රබලම හේතුව කාරණය තමයි. අපි මිනිස්සු වෙලා ඉපදුනාට මොකද මේක පින්වතුනි දැන් අර මෙන්න මෙතනින් ජරාවට පත් වෙන, මෙතනින් ව්‍යාධියට පත් වෙන්නේ කියලා එහෙම ඉර ගහලා තන ජීවිතේ දෙන ඉන්නවද කවදා? කිසි කෙනෙකුට හිතෙන්නේ නෑ වයසට යනවා කියලා. කිසි කෙනෙකුට හිතෙන්නේ නෑ ජරාවට පත් වෙනවා කියලා. වෙන මේ නොදැනුවත්ව මේ සිද්ධ වෙන දේවල්. ඊට පස්සේ බැරි වෙලාවත් මිනිස්සු මැරෙන දවස මිනිස්සු දන්නවනම් මොකක් වගේ වෙයිද? මැරෙන දවස දන්නවනම් ඔය මේ පැත්තේ කොහොමද එහෙම කියන මිනිස්සු නෑ. මොරටු බොන්නේ නෑ, මොනවාද කියන්නේ නෑ. මොකද? ඔය අයියා සිගාර වෙනව නෑ. එකක් මොකක්ද නෑ. ඔය මං ඒ කියන්නේ ඔය ඉන්නව නේද ඔය අනෙක් පෙලාගෙන ඉන්නවනේ. අනෙකට දොස් පරොස් කියාගෙන ඉන්නවනේ. මේ ඉන්නවද බසන රුපියල් 500 කවුරු? තෙල් වයින් නෑ මුල්ලල් වයින් කාර් එකේ ඉඳලා. ඔය මට අය මොන බණ කියන මම මේවා කියලා තමයි යන්නේ. මේ විවිධ මට්ටමේ හිටියා රස්සාවෙන්, තනතුරෙන්, තත්ත්වයෙන්, පවුලෙන්, සල්ලිකාරකමෙන්, බලයෙන්, ගණන්කාරකමෙන්, මාන්නක්කාරකමෙන් මේ මොන මොන මට්ටමෙන් අනේක පෙලන්න හැදුවා. අනේක ලැජ්ජාවට පත් කරලා අපහසුතාවයට පත් කරන්න හැදුවා. කිසි කෙනෙකුට අභියෝග කරන්න බැරි කාරණා දෙකක් තියෙනවා. මිහි පිට දකින්න පුළුවන් ජරාවයි ව්‍යාධියයි. ඔය ජරාවටයි ව්‍යාධියටයි ඔය හැම කෙරුමෙක්ම පත් වෙනවා. ඔය දෙක ළඟ වෙලා ආවතුරුම මැරෙනවා කියලා දෙන ගත්තා. අර මතකද 2015 වෙනි පස්සේ අර මෛත්‍රීපාල මහත්තයා පාකිස්තානයේ කඹයක් ගොඩ කරගෙන හඳුනන එල්ලුම් ගහට. පහුවදා බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශ කොන්ෆරන්ස් එකක් කියලා මොකද්ද කිව්වේ? වාට්ටු හෝදන්න ඕනා කිව්වා. ඇයි ඒ? සේරටම අර ලුණු මොර බඩේ ගියා. කවුද මැරෙන්න බය නෑ? මොන කෙරුවත් මරන්න බය වෙන. කවුද ජරාවට බය නැත්තේ? කවුද ව්‍යාධියට බය නැත්තේ? ජීවිතේ පුරුදු වෙන්න අපි ජරාවට පත් වෙන මිනිස්සු කියලා දැනගෙන ජීවත් වෙන්න. අපි ව්‍යාධියට පත් වෙන මිනිස්සු කියලා දැනගෙන ජීවත් වෙන්න. ඔය අවුරුදු 28ක විතර තරුණයෙකුට කියන්න හම්බුණා. අර මුදමාල් පිළිකාවක් හරි මොකක් හරි. අර බඩට බටයක් දාලා හම්බුනා රහට දෙල්ලන මල පයන් දාලා. ඔව් අවුරුදු 28යි කොහොමද තමයි දාලා තියෙන්නේ. මට කියනවා හාමුදුරුවනේ කවදාවත් හිතෙන්නේ නෑලු මල පහ පැකට් එක බඩේ එල්ලන් බත් කන්න වෙයි හිතන පිගන්න තියාගෙන ගියා. කෝ ගණන්කාර. කෝ නම්බුව කෝ සල්ලි කෝ මාන්නක්කාරකම්. කෝ කටේ තිබ්බ සද්ද. ජරාවට ගියා සියල්ල නැති වෙලා. අද දැන් ඔය ඇත්තෝ පන්සල් එනකොට අඳින්න ඇඳුම අරගෙන බැලුවේ නැත්නම් මේක අඳිනවද නැද්ද කියලා දෙපාරක් බැලුවේ නෑ. ෂර්ට් එක උස්සලා බැලුවේ නැද්ද කියලා හිතලා මැදලා තියෙනවා මේකේ. ඇඳුමක් ගත්තාම මේකට හරියන සෙරෙප්පු දෙක. මේ ජීවිතේ එහෙම ඉන්න අපි පින්වතුන් කැමතිද ඉඳගෙන ඉන්න තැන්වල කෙල ගහන්න කැමතිද? ඒක හරි අපිරේ. ඒක හරි පිළිකුල්. අර දවසක් එන්නද නෑ නිදාගෙන ඉන්න ඇඳ ගාව බකට් එකක් තියාගෙන උන් කෙල ගහලා ඉන්න වෙලා. මේක කාටද වෙන්නේ නැත්තේ? මේකට වයසක් තියනවද? මේකට සල්ලි බලපානවද? වෙනද මේ හෙට මට වෙන්න තියෙනවනේ. නම්මලා තාත්තලා දැන් පැය ගානක් මෙතන ඉඳගෙන ඉන්නේ. නැගිටලා ගිහිල්ලා මහන්සි කියලා හිතුවොත් කාඩ් ටිකක් මවන්න පුළුවන්. ග්‍රීන් ටී එකක් බොන්න පුළුවන්. වතුර ටිකක් හරි බොන්න පුළුවන්. ජීවිතේ දවසක් ගෙන යන්න වෙන්න ඕනේ. අපේ හාමුදුරුවෝ නිවන් දැකලා ඇති ඕන තරම්. නෑ. කාටද පුළුවන් අර තේ අල්ලනවා වගේ නිවලා. අපි අර කැමති වෙන රස්නේ කකුල් කැල්ලක් එක්ක ඔය බුද්ධයන් රත්තන් දාලා ග්‍රීන් ටී බොන්න. කැමති ඕන තරම් කපන්න දාලා ඉන්න මිනිස්සු. ඒ ටික හදලා හාමුදුරුවෝ සිරින්දලේ බටේට දාලා රණ්ඩු කරා. මෙහෙම වෙන්න තියෙනවා. බත් ටිකක් හවලා කාගෙන බැරි වෙන දවසක් එනවා. ඒක අදද හෙටද කියන එක නෙමෙයි, අනිද්දාද තව අවුරුදු 50ක විතර කියන එක නෙමෙයි, එහෙම වෙන ජීවිත. මේ යටකටු ගොඩක් මස් ගොඩකින් වට කරගත්තු මේ කර්ෂකයේ මේ මානසිකයක් නඩත්තු කරන්නේ. මේ ආයුෂය බොහොම සීමිත කාලයක් තියෙන. එතන මාස ගණන් නොනා ඉන්න වෙනවා. දැකලා නේද මාස ගණන් එක තැන ඉන්න මිනිස්සු. එක තැන මල මුත්‍රා කන්න වෙන අපි. එතන මේ ජීවිතේ කවදාවත් නොහිතන විදිහට ජරාවට ව්‍යාධියට පත් වෙලා පුදුම විදිහට දුක් විඳලා මරන්න ඉන්න අපි. මට කියන්න මේක මොකද්ද පිරිමහන්න තියෙන වෛරය? මේක මොකද්ද මේකේ පිරිමහන්න තියෙන තරහ? මොනවාද නැත්තම් මේක කතා කරලා බේරගන්න බැරි දෙයකට තියෙන්නේ? මිනිස්සු දන්නේ නෑ. මිනිස්සු ඈතට දුවනවා. මිනිස්සු දන්නේ නෑ. මිනිස්සු තේරුම් ගන්න ඕන පින්වතුනි. කාලෙකින් හම්බෙච්ච මනුස්ස ආත්ම භාවය තුල මරෙන්නවත් කාලයක් අපි දෙන්නේ නෑ. මම මේ බණ කියනකොට මරෙන්නත් පුළුවන්, ඔය ඇත්තෝ බණ අහනකොට මරෙන්නත් පුළුවන්. ඒ නිසා බොහොම කරුණාවෙන් දේශනා කළා. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයේ ඔය නිଷ୍කාරණය නම් ගෙවන්න එපා. නිଷ୍කාරණය නාස්ති කරන්න එපා.